Seat Car Radials. The road is yours. Sri Lanka නිදහස් පක්ෂයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වන දයශ්‍රිත තිසේරා මහතා අද විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා හමු වී සමගි ජනබලවේගයේ සමග එක් වුණා. ඒ අනුව ඒ මහතා සමගි ජනබලවේගයේ නත්තණ්ඩිය ආසන සංවිධායක ලෙස පත් කර තිබෙනවා. දේශපාලන වශයෙන් නිවැරදි ස්ථානයක් හැටියට මම දැක්කේ සමගි ජනබලවේගයේ මෙම පක්ෂයයි. එනිසා තමයි තුමාගේ මැද මාවත ගැන මේ වැඩපිළිවෙල තුල මෙරටේ ජනතාව නගා සිටවන්න ඒ වගේම ගම ශක්තිමත් කරන පිළිවෙල සඳහා අපේ සහයෝගය ලබා දීලා ඉදිරියේදී අපේ ප්‍රදේශ මේ රට නිවැරදිව හරියාකාරව අපි නිවැරදි පක්ෂයක් සමග සම්බන්ධ වෙලා මේ කටයුතු කිරීමට තමයි ලගල ඇස්ති වෙන්නේ. තුමාගේ ආගමනය අපි ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. තවත් බොහෝ දෙනෙක් පක්ෂයේ ජනතාවාදී ජනහිතකාමී පොදුජනවාදී වැඩසටහනට එකතු වීම ඉදිරි අනාගතයේදී රටේ ජනතාවට දැක බලා ගන්නට පුළුවන් වරදාන වරප්‍රසාද ප්‍රතිලාභ ධනතුරු දේශපාලන පංගු මත ක්‍රියාත්මක වෙන දේශපාලන ගනුදෙනු සමගි ජන බලවේගයත් සමගි ජන සම්ධානයත් සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරලා තිබෙනවා. මේ හැම දෙනාම අපිත් එක්ක එකහු වෙන්නේ කොන්දේසි විරහිතව ඉතාමත්ම ප්‍රශස්ත්‍ර ප්‍රබුද්ධ පුදු ජන කේන්ද්‍රීය සේවාවක් ඉෂ්ට කරා. එනිසා අපි සියලු දෙනාම එක්සිත්ව එක්සත්ව මැද මාවතක ගමන් කරමින් එක පැත්තකින් මානුෂීය ධනවාදයක් තවත් පැත්තකින් ජනතාවට යුක්තිය සාධාරණත්වය සමාජ යුතුකම ඉෂ්ට සිද්ධ කරන සමාජ ප්‍රජාතන්ත්‍රවාදය යන මාර්ග දෙක මුසු කරගෙන මේ රටේ පැහැදිලිම තුන්වෙනි මාවත සමබර ගමන මැදිහත් ගමනයි අපි ක්‍රියාත්මක කරන්නේ. අපේ පක්ෂයේ වැදගත්කම රටට සේවය කරන්න සියලු දෙනාටම ඉඩක් තියෙන පක්ෂයක්. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.